ඇයි අපි ඇත්තටම බ්ලෙන්ඩර් ඉගෙන ගන්න ඕනේ? අපිට පුළුවන් මේකෙන් අපේ නිව් ස්කිල් එකක් අන්ලොක් කරගන්න. අපිට හොබි එකක් විදිහට මේක පාවිච්චි කරන්න පුළුවන්. ඒ විතරක් නෙවෙයි. බ්ලෙන්ඩර් කියන software එක අපි ඉගෙන ගත්තාම අපිට පුළුවන් ඒකෙන් සල්ලි හොයන මාර්ගයක් හොයාගන්න. බ්ලෙන්ඩර් කියන්නේ 100% අපිට ෆ්‍රී ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් software එකක් විතරක් නෙවෙයි. මේක අපිට ලේසියෙන් ඉගෙන ගන්නත් පුළුවන්. හැබැයි අපිට වෙලා තියෙන දේ තමයි ලංකාවේ තුති බ්ලෙන්ඩර් හරියට ඉගෙන ගන්න පුළුවන් ෆ්‍රී සෝසස් එකක් නැති. අපි YouTube එකට ගියත් අපිට අපි ඉන්ස්ටා වල බැලුවත් අපි වෙනත් මොකක් හරි සෝසස් එක බැලුවත් අපිට බ්ලෙන්ඩර් කියන software එක step by step fundamental විදිහට ඉගෙන ගන්න තැනක් නැහැ ලංකාවේ. හරි අපි දැන් බලමු අපි මේ වගේ එකක් ස්කිල් එකක් විතර ඉගෙන ගත්තාම කොහොමද අපි මේකෙන් සල්ලි හොයන්නේ කියලා. ඔයාලා දැන් මෙතන පේනවා අපි 5AK 3D modeling blender කියලා සර්ච් කරාම මේකේ එනවා අපිට එක එක gigs ගොඩක් කට්ටියගේ මේ වගේ පොඩි කැරක්ටර් එකක් හදලා දෙන කට්ටිය වුණත් $10ක් charge කරනවා. මේ වගේ කැරක්ටර් එකක් නම් අපිට ඉක්මනින් හදා ගන්න පුළුවන් blender වලින්. ඉතින් අපි ඉදිරි සතිවලදී සතියට වීඩියෝ දෙක ගානේ පොඩි ෂෝට් වීඩියෝ විදිහට අපි මේ blender කියන software එක step by step ඉගෙන ගමු. මොකද දිග වීඩියෝ දැම්ම මොකටද කම්මැලි වෙන හින්දා අපි සාමාන්‍යයෙන් විනාඩි 2-3ක